शांति मस विशिहत्न दिन उदासन मुरली बाप दादा मधुबन सारे सुमिहिर दारुवनी जीवात्म सत्तावे मलकड़ इवत्वाने योगा बलें पमनी एमनिसा मेगेन नुसरकिदी मत्वान्न एपा प्रश्नय माया सैम दिशावांगेन्म बादा एल्लकलात असीमित उरुमय दिनागनीमट बाबा ओबट पेन्वा देन क्रमय कुमाक्त पिलितुर पिया ओबट क्रमयान पेन्नुम कर दुन्ना दारुवनी ब्राह्म कुमर कुमरियान वन ओब एकमेक पियागे दारुवान सहोदरयान सह सहोदरियान एम निसा ओब पापकारी लेस एकिनिकाट हिंसा पीडा नोकल युतुई सहोदरयान सह सहोदरियान पापे नोगलिय युतुई शिवबाबागे उपदेश अनुगमनय कर ओबे असीमित उरुमय दिनागन्न केसे वेतत माया दुर्वल नहै अय मेयट सैम दिशावकिन्म बाधा पमनुवनवा अय ओबट तमन सहोदरयान सह सहोदरियान बवत तम उरुमय पियागेन दिना गन्ना बवत अमतक करवनवा गीतय ओब हमुवीमेन अपट मुलु लोम हमुवुनी अहस पोलव सैम देम अयति अपटाय ओम शांति गीते एक पद पेलिया पमनक एति दारुवन्वन ओब दान्नवा तमन असीमित पियागेन असीमित उरुमय दिना गन्ना बवत सैम चक्रयकदीम एय लबा गन्ना बवत तमन असीमित उरुमयक दिना गन्ना बव दारुवन्वन ओबत दान्नवा ऐत्तटम एय लबुए भारतय नमुत तव दुरटत एय ऐत्ते नह एय नैवत वतावक एम उरुमय लबनवा एयट तवदुरट दिव्य लोके नमति उरुमय नमति भव ओबट देखिय हैकी रावण मार्गेन एयट अपाय नमति शापे वैदिला शापेन मनुष्यांट दुख वेदना विंदीमट सिद्धवनवा आशीर्वाद मार्गेन एनम उरुमय मगिन एतन सतुट तिबनवा ओहु असीमित अभौतिक पिया भवत एम प्रजापिता ब्रह्मा असीमित भौतिक पिया भवत दरुवन्वन उपदान्नवा वेन किसीम केनेक नोव असीमित भौतिक पिया विय हैके प्रजापिता ब्रह्माट पमनाय गांधीजी बाबूजी लेस नाम केरुणा नमुत नीतियट अनुकूलव ओहुट मिनिसुन्गे असीमित पिया वेन्न बैरिउना मुलु अभौतिक लोकेम पिया शिवाय तमन देन शिव बाबाट आयत भव दरुवन्वन ओब अवबोध कर गान्नवा ओबट उरुमय दीम पिनिस शिव बाबा पैमिन ओबव हदा वडा गत्ता ओब मधुबन्वलट आवे ऐ ओब शिव बाबा वेत पैमिनिया केसे वेतत ओहु अभौतिकाय निकम्म शिवायाय कियन विट मिनिसुन्ट किसिम देयक तेरुम गन्न बहै මේ නිසා තමයි ඔහුට බාබ් දාදා ශිව බාබා සහ බ්‍රහ්මා දාදාය කියන්නේ පියාගේ නමින් දාදාගේ නම වෙනස් වෙනවා අභෞතික කෙනා සියල්ලන්ගේම පියායි ඔහු සියල්ලන්ගේම දාදා සියයි සෑම දරුවෙක්ම අනිවාර්යයෙන්ම බාබ් දාදාගෙන් උරුමය ලබා ගන්නවා හැම දිනාම අසීමිත පියාගෙන් උරුමය ලබනවා पिया सीरु दिनागेम दुख नतिकर सतुट लबा देन्नाय स्वर्णमय युगे किसीम मनुष्य सतुटीन तोरव सिटिय नोहकी गैलपिनम नाम दिव्य लोके अन्नाय एम दिव्य लोके स्थापित कराने परमात्म देवियान परमात्म पियाय भारतय सियाल्लन्गेम पेरणि देशयाय एय नवतम देशयव पेवति अतर एम निसा දැන් එය සැමටම වඩා පැරණි දේශයේ වෙනවා ස්වර්ණමය යුගය හා යකඩ යුගය ලෙස හඳුන්වන්නේ ಭಾರತයේ පමණයි ඇත්තටම ಭಾರತයේ දිව්‍ය ලෝකයේව පැවති අතර ලක්ෂ්මී සහ නාරායන එය පාලනය කළා ඔබේ බුද්ධියේ මෙය තිබෙනවා දැන් ඔබ ලක්ෂ්මී සහ නාරායන දේවාලවලට ගිය විට ෂණයකින් ओबे बुद्धियट अतुलवान्ने ओउन ओउन गे उरुमे दिनागान्ने कोहमद
ඔවුන් වන්දනාවට සුදුසු වුණේ කොහොමද? රාජ්‍ය පාලනය කළේ කවදාද? සහ ඔවුන් එම රාජ්‍ය ලබා ගත්තේ කාගෙන්ද? යන කරුණුයි. මේ සේරම ඔබේ බුද්ධියට ඇතුළු වෙනවා. ඉස්සර ඔබ ලක්ෂ්මී හා නාරායන්ගේ දේවාලවලට යන විට ජපමාලයේ ඇට ගණන් කළා. නමුත් එයත් අනුපිළිවෙලයි. දැන් ඔබ ලක්ෂ්මී සහ නාරායන ඉදිරිපිට සිටගෙන සිටන විට වඩා සතුටට පත් වෙනවා. ඔවුන් ඔවුන්ගේ ප්‍රතිලාභ ලබා ගන්නේ කොහොමද කියා ඔබේ බුද්ධියේ තිබෙනවා. ඔවුන් සංගම යුගයේදී එය ලබා ගත්තා. මන්ද පැරණි ලෝකයේ විනාශ වී යුත්තේ සංගම යුගයේදී. සංගම යුගයේදී පැමිණ රාජයෝග උගන්වන්නේ පියා පමණයි. ඔහුගේ උපත් ගණනාවකින් අවසාන උපතේදී මේ තැනැත්තා නියම බ්‍රහ්මා වන බව ඔබත් දන්නවා. විෂ්ණු දේශය ස්ථාපිත වුණේ බ්‍රහ්මා මාර්ගයෙන්. ලක්ෂ්මී සහ නාරායන ඔවුන්ගේ පෙර උපතේදී සරත්ති සහ බ්‍රහ්මා වී සිටියා. බ්‍රහ්මා සමග එහි බ්‍රාහ්මීන්වරුන්ද සිටිය යුතුයි. ස්වර්ණමය යුගයේදී එය ලක්ෂ්මී සහ නාරායනගේ රාජ්‍යයයි. එහි මනුෂ්‍යයන්ගේ පියාද සිටිය යුතුයි. තමන් උත්සාහ දරන බව ඔබ දන්නවා. මීට පෙර චක්‍රයේදී උත්සාහ දරූ අයව අප නොබඳ නිරීක්ෂකයන්සේ නිරීක්ෂණය කරනවා. එකක් රාජකීය පවුල වන අතර අනෙක යටත් වැසි පවුලයි. ඔවුන් අතරනුත් සමහරු බොහෝ ධනවත් වන අතර අනෙක් අය ධනවත්කමෙන් අඩුයි. රජවරුන් අතරනුත් සමහරු වඩා ධනවත් වන අතර අනෙක් අය එතරම් ධනවත් නැහැ. ඔවුන් එම රාජ්‍ය දිනාගන්නේ කොහොමද යන්න ලක්ෂ්මී සහ නාරායන දේවාලවලදී පැහැදිලි කර දීමට ඔබට පුළුවන්. ඔවුන් නැවත වතාවක් තමන්ගේ රාජ්‍ය නැමැති වාසනාව දිනා ගන්නවා. රාජ්‍ය ස්ථාපිත වෙනවා. එය ඉතාමත් පහසුයි. මිනිසුන්ට අම්බා කියන්නේ කවුද කියලාවත් දැනගන්න අවශ්‍ය නැහැ. මෙය ජගදම්බා ලෝකමාතාව බව ඔබට කිව හැකියි. ලෝකමාතාව සහ ලෝකපියා මීට පෙර චක්‍රයේ සිටියා. ඔබ ඔවුන්ගේ දරුවන්ව සිටියා. බාබා සංගම යුගයේදී අපට රාජයෝග උගන්වනවා. ජගදම්බාගේ දරුවන් බොහොමයක් සිටිනවා. නමුත් ඒ සියල්ලන්ටම මෙහි රැඳීමට අවසර නැහැ. දැන් ඔබට ඥානය නැමැති දෙවනි ඇස ලැබුණා. පියා ඥාන සාගරය වන අතර එම නිසා ඔහු දරුවන් වන ඔබට ඥානය දෙනවා. ඔහු මනුෂ්‍යයෙක් හෝ දේවතාවක් නොවේ. ඔහුට කියන්නේ දෙවියන් කියා පමණයි. ඔබ කාගේ හරි දේවාලයකට ගිය විට ඔවුන්ගේ ජීවිත කතාව කියන්න ඔබට පුළුවන්. සාමා ගැන පැහැදිලි කර දෙන්නත් පුළුවන්. දැන් චන්ද්‍ර වංශය ස්ථාපිත වෙලා බ්‍රාහ්මණ ධර්මය ස්ථාපිත වන්නේ බ්‍රහ්මා මාර්ගයෙනුයි. බ්‍රහ්මාගේ නම ඉතාමත් ප්‍රසිද්ධයි. පරම පියා බ්‍රහ්මා මාර්ගයෙන් බ්‍රාහ්මීනිවරු නිර්මාණය කරනවා. බ්‍රහ්ම කුමරියන් වන ඔබ එකම පියාගේ දරුවන් වන බැවින් තම තමන් සහෝදර සහෝදරියන් වන බව අවබෝධ කර ගන්නවා. එම නිසා ඔබ පාපකාරී ලෙස කිසිම කෙනෙක්ට හිංසා පීඩා නොකළ යුතුයි. සහෝදරයා සහ සහෝදරියන් පාපේ නොගැලිය යුතුයි. නාටකයට අනුකූලව පියා මෙම ක්‍රමය නිර්මාණය කළා. ඔබ බ්‍රහ්ම කුමරුන් වන අතර මම බ්‍රහ්ම කුමරියක්. එමෙන්ම මුළු ලෝකයාම බ්‍රහ්ම කුමර කුමරියන්. නමුත් ඔවුන් මෙය දන්නේ නැහැ. ශිව බාබාගේ උපදේශයන් අනුගමනය කිරීමෙන් අප අපගේ අසීමිත උරුමය දිනා ගන්නවා. මායා පවා දුර්වර නැහැ. ඇය නොකඩවාම සෑම දිශාවකින්ම බාධක නිර්මාණය කරනවා. ඇය ඔබට තම තමන් සහෝදර සහෝදරියන් බවත් එකමක පියාගෙන් තම උරුමය දිනා ගන්නා බවත් අමතක කරවනවා. ස්වර්ණමය යුගයේ තිබුණේ එකමක ධර්මයක් පමණක් බව ඔබ ඉතාමත් පැහැදිලිව අවබෝධ කරගත්තා. අනෙක් ආගම් සියල්ලක්ම විනාශ වෙනවා. මෙහි අමුතු අලුත් බවක් නැති බව දරුවන් වන ඔබත් දන්නවා. සෑම වසර 5000කදීම මේ චක්‍රය නොකඩවා කැරකෙනවා.
කාලය සහ දිනය ලියනවා. මෙම ක්‍රමය මගින් තමන් සිවබාබාගෙන් උරුමය දිනා ගන්නා බව ඔබේ බුද්ධියෙත් රැඳිය යුතුයි. ඔබට ඔබේ ඉලක්කය පෙන්වා දී තිබෙනවා. පරමාත්ම පියාව සිහි කර පරමාත්ම පියාගෙන් තම උරුමය දිනා ගන්න. සිහි කිරීම මගින් මලකට ඉවත් වෙනවා. එනම් යෝගා බලයෙන්ුයි මේ සම්බන්ධයෙන් කිසිම අතපසුවීමක් නොකරන්න. මේ නිසා තමයි ඔබට මුරලි ලැබෙන්නේ. දැඩි විශ්වාසයක් තිබෙන බුද්ධියක් සහිත කෙනෙක්ට ඕනෑම තැනකට යා හැකියි. උදාහරණයක් ලෙස ඔබට මුරලි නොලැබුණත් ඔබේ බුද්ධිය දන්නවා තමන් බාබාට අයත් බව. බාබා පැහැදිලි කර තිබෙනවා ජීවවන ඔබ තමෝ ප්‍රධාන වෙලා. දැන් පියාව සිහි කර තමෝ ප්‍රධාන බවින් සතෝ ප්‍රධාන වන්න. මේ ශ්‍රේෂ්ඨ මන්ත්‍රය ඔබට ලැබෙන්නේ එකම එක පියාගෙන් පමණයි. වෙන කිසිම කෙනෙක්ට මෙය ඔබට දෙන්න බෑ. පියා පමණයි පවසන්නේ. සුමිහිරි දරුවනි, ඔබට තමෝ ප්‍රධාන බවින් සත්ව ප්‍රධාන විය හැක්කේ ස්මරණයේ බලය මගින් පමණි. මෙවන් කියමන් ඒවායේ තිබෙනවා. නමුත් කිසිවෙක්ගේ බුද්ධියට ඒ ඇතුළු වන්නේ නැහැ. බාබා ඇත්තටම මෙවන් කියමන් මීට පෙර චක්‍රයේදීත් භාවිත කළ බව දැන් ඔබ අවබෝධ කරගන්නවා. සියලු ශාරීරික ආගම් අතහැර තමන් ජීවයක් බව අවධාරණය කරගන්න. ඒ සියලුම ආගම් ශරීරය පිළිබඳවයි. සියල්ලන්ගේම පියා ඒකායන කෙනයි. සියලුම ජීව ඒකමක පියාට කතා කරනවා. පෝප්තුමා පවා දෙවියන් සිහි කරනවා. ඔහු කියන්නේ, අහෝ දෙවියනේ, පියාණනි අපට අනුකම්පා කළ මැනව. මිනිසයන්ගේ තරමින් පිළිබුද්ධිය වෙනස් කරන්න. එවිට ඔවුන් එකිනෙකා සමග යුද්ධ නොකරනු ඇත. ඔවුන් සිහි කරන්නේ එකමක පියා පමණයි. එහෙම නේද? ඔවුන් වෙන කිසිම කෙනෙක්ව සිහි කරන්නේ නැහැ. මිනිස්සු කතා කරන්නේ සිවබාබාට පමණයි. පැමිණ අපව පාරිශුද්ධත්වයට පත් කරන්න. පාරිශුද්ධත්වයට පත් වූ පසු ඔබට මේ රාවන්ගේ අපවිත්‍ර ලෝකයේ සිටින්න බැහැ. ඉන්පසු අනිවාර්යෙන්ම අලුත් ලෝකයක් අවශ්‍ය වෙනවා. යකඩ යුගය වෙනස් වී ස්වර්ණම යුගය වෙනවා. කෙසේ වෙතත් ඔවුන් මෙතරම් දෙයක්වත් තේරුම් ගන්නේ නැහැ. මෙහි පැමිණි වෛද්‍යවරයෙක් පැවසුවා, යකඩ යුගය ඉතාමත් දීර්ඝ කාලයක් පවතිනවා කියා. යකඩ යුගය එතරම් කාලයක් පවතින්නේ කොහොමද? යකඩ යුගය ඉතා හොඳද? ඔවුන්ට කිසිම දෙයක් අවබෝධ වෙන්නේ නැහැ. නමුත් ඔවුන් තුල එම සෙනෙහස තිබෙන නිසා අනෙක් අයවත් මෙහි රැගෙන එනවා. ඔවුන්ට හීය නොවැදුනත් ඔවුන් රැගෙන ආයට හීය වැදුනා නම් ඔවුන්ට යම් කොමිස් මුදලක් ලැබෙනු ඇත. ඔවුන් දිව්‍ය ලෝකයට යනු ඇත. පැමිණ පියාගෙන් දැනුමේ සුළු ප්‍රමාණයකට හෝ සවන් දුන් විට ඔවුන් අනිවාර්යයෙන්ම දිව්‍ය ලෝකයේ වෙත යනු ඇත. අඩුම වයසෙන් ඔවුන් පැමිණ දිව්‍ය ලෝකය දේව පියා ඉදිරිපිට ඉඳ ගන්නවා ඇත. පියා පැහැදිලි කරනවා, මම සියල්ලන්ගේම පියයි. සිව බාබා ඉන්නේ කොහොමද කියා සමහරු දන්නේ නැහැ. ජීවයකට එන්න පුළුවන් නම් මට එන්න බැරියයි. ජීවයකට ශරීරයක් අතහැර වෙනත් ශරීරයකට ඇතුළු විය හැකි. ඉතින් මට ඒ දෙයම කරන්න බැරිද? වෙන කොහොමද මා එන්නේ? මිනිස්සු කෑ ගසනවා. ඕ පාරිශුද්ධත්වයට පත් කරන බාබා, පැමිණ අපව අපිරිසිදු බවෙන් පිරිසිදු කරන්න. පරම පියා කියනවා, මා සෑම චක්‍රයකම එක් වතාවක් එනම් සංගම යුගයේදී පමණයි එන්නේ. ඔබ ඔබේ උපත් 84 සම්පූර්ණ කළ විට බාබා පැමිණෙනවා. ඔබට ඔබේ උරුමය නැවත වතාවක් දීමට බාබා පැමිණ සිටින බවත් දරුවන් තුල විශ්වාසය තිබෙනවා. පියා කියනවා, මගේ ව්‍යාපාරය පැරණි ලෝකේ වෙනස් කර නව ලෝකයක් ස්ථාපිත කිරීමයි. මේ නිසා තමයි එය මෙසේ සිහි කරන්නේ. එහි නව ලෝකේ ස්ථාපිත වීමත් පැරණි ලෝකේ විනාශයත් සිදු වෙනවා. ඉන්පසු එහිදී ඔබ එය පවත්වා ගන්නවා. ඔබ බුද්ධිමත් අවබෝධයක් ලබා තිබෙනවා. ඔබ කාලි දේවාලය දුටු විට එය බොරු පිළිරුවක් බව සිතනවා. කාලියනෝ නියම වශයෙන් ජගදම්බයි.
කෙසේ වෙතත් ඇයට එවන් භයානක ස්වරූපයක් නැහැ. බෙංගාලයේ මිනිස්සු කාළි දෙවඟනට බිලි පූජාවක් කරනවා. නමුත් ඒ අය කිසිම දෙයක් දන්නේ නැහැ. මිනිස්සු සිය දහස් ගණන් ජගදම්බා දේවාලයට යනවා. එහි නිරන්තරයෙන් පිරිස රැස් වෙනවා. ඔවුන් නිකම්ම කුඩා පිළිරුවක් තබා එය ජගදම්බා යයි නම් කළා. එකම එක ජගදම්බා කෙනෙක් පමණයි සිටින්න පුළුවන්. සින්ද්වල කාළි දේවාලය සාදා තිබෙන්නේ කොහොමද කියා බලන්න. එක් වතාවක් බලකොටුවක් තුල බෝම්බ පිපිරීමක් සිදු වුණා. ඉතින් එක් ආගමික අයෙක් ඒ කාළි දෙවඟන කෝප වීම නිසා යයි කියා සිටියා. ඉතින් එම නිසා ඔවුන් කාළි වෙනුවෙන් දේවාලයක් හැදුවා. නමුත් කාළි කියන්නේ කවුද? ඒ කිසිම දෙයක් ඔවුන් දන්නේ නැහැ. ඔබට දැන් ඥානය ලැබී තිබෙනවා. ඔබ නොදන්නා කිසිවක් නැත. සියබාභාගෙන් තමන් උරුමය දිනා ගන්නා බව ඔබ දන්නවා. එම නිසා ඔබ සම්පූර්ණ උත්සාහයම දැරිය යුතුයි. ප්‍රථම වතාවට දුක ඇරඹෙන්නේ කුමරුන් සහ කුමරියන් විවාහ වූ විටයි. විවාහ වීමක් ගැන සිතන්නවත් එපා. පියා කියනවා මේ රාවණගේ රාජධානිය විනාශ වීමටයි යන්නේ. දැන් තිබෙන්නේ පාපකාරී ගෘහ ජීවිතයයි. පාපයෙන් තුර ගෘහ ජීවිතයකට අයත් දේවතාවන් ගැන ඔවුන් ගායනා කරනවා. එම දේවතාවන්ව සම්පූර්ණයෙන්ම පාපයෙන් තොර ජීවිතයකට අයත් දේවතාවන් ගැන ඔවුන් ගායනා කරනවා. එම දේවතාවන් සම්පූර්ණයෙන්ම පාපයෙන් තොර කලේ කවුද කියා කිසිම කෙනෙක් දන්නේ නැහැ. සානමය යුගය සම්පූර්ණයෙන්ම පාපයෙන් තොර ලෝකයයි. එහි පාපයන් තිබූ බව ආගමික ග්‍රන්ථවල පෙන්වා දී තිබෙනවා. කෙසේ වෙතත් එය පාපයෙන් තොර ලෝකයයි. පාපයෙන් තොර ලොව සහ පාපකාරී ලොව අතර වෙනසක් තිබෙනවා. මේවා වෙනත් කිසිම කෙනෙක්ගේ බුද්ධියේ නැහැ. ලක්ෂ්මී සහ නාරායනගේ ලෝකය පැවති කළ එහි සිටියේ මිනිසුන් ඉතාමත් සුළු පිරිසක් බව ඔබ දන්නවා. එහි තිබුණේ එකම එක ධර්මයයි. ඉන්පසු වර්ධනය සිදුවීමට පටන් ගන්නවා. ඔබ මුළු චක්‍රය පුරාම යා යුතුයි. එවිට පමණයි ඔබට කිව හැක්කේ තමන් මුළු පෘථිවිය වටාම ගියා කියලා. ඔබට මුළු සාගරය වටාම යන්න බෑ. සාන්නමය යුගයේ සිටියේ මිනිසුන් ඉතාම සුළු පිරිසයි. එම නිසා ඔවුන්ට අවශ්‍ය වුණේ ඉතාමත් සුළු ඉඩ ප්‍රමාණයක් පමණයි. දැන් මනුෂ්‍ය ලෝකයේ සීමාවේ අවසානයටම පැමිණ ඇත. තවමත් ඉහළ සිටින සුළු පිරිසකුත් නිරතුරුවම පහළට එනවා. මනුෂ්‍ය සංඛ්‍යාව නොනැවති වර්ධනය වෙනවා. ඉන්පසු සියලුම ජීව ඉහළ සිට පහළට පැමිණි විට ඔබ ජීවයන් කර්මතින් තත්ත්වයට පත් වී ශරීර අත්හැර ආපසු නිවහන කරා යනවා. ඔවුන් පහළට පැමිණෙන අතර ඔබ ඉහළට යනවා. නිරතුරුවම ටික දෙනෙක් පහළට පැමිණෙනවා. මෙය අවබෝධය සම්බන්ධ කරුණක්. එහි ගොස් වාසය කරන මුල්ම පිරිස අපි. අප එහි යන විට වෙනත් කිසිම කෙනෙක් එහි ඉතිරි වෙන්න බැහැ. මේවා වැඩිපුර කරුණුයි. එහෙම වුණත් පියා දරුවන් වන ඔබට කියනවා අච්චා සුමිහිරි ඔබේ සදාදරණීය පියාව. සිහි කරන්න. පියාව සිහි කිරීමෙන් ඔබට යහපතක් සිදු වෙනවා. මිනිස්සු ඉතිහාසය සහ භූගෝලය බොහෝ දුරට හදාරනවා. ඔවුන් සතට පවා යනවා. ඒ විද්‍යාවේ අහංකාරයයි. ඔවුන් බොහෝ දුර අන්තයටම යනවා. සඳේ කිසිම දෙයක් නැහැ. ඔබ ඉර සහ සඳ පවා අභිබවා යනවා. දැන් ඔබට මේ ඥාණය ඔබේ බුද්ධියේ තිබෙනවා. නාටක සැලැස්මට අනුකූලව බාබා තමන්ට මේ සියල්ල කියන බව ඔබට වැටහෙනවා. පියා පවණයි කියන්නේ මා ඔබව අපිරිසිදු බවින් පාරිශුද්ධත්වයට පත් කරනවා. මේ මගේ කොටසයි. එය නාටකය වුණත් භක්ති මාර්ගයත් මගේ කොටසයි. ඔබ නළුවන් වන්නාක්සේම මමත් නළුවෙක්. මගේ රාජකාරිය ඔබව අපිරිසිදු බවින් පාරිශුද්ධත්වයට පත් කරවීමයි. කවුරු මොනවා කළත් ප්‍රශංසා කෙරෙනවා. ලක්ෂ්මී සහ නාරායන පිළිබඳ බොහෝ ප්‍රශංසා තිබෙනවා. නමුත් ඔවුන්ව බොහෝ ධනවත් කරවුයේ කවුද? ඔවුන් සතුරු දේශයේ හිමිකරුවන්. දැන් එහි විවිධාකාර දුක් වේදනාවන් තිබෙනවා.
අද කවුරු හරි මැරෙන්න පුළුවන්. රණ්ඩු තරුවල් ඇති වෙන්න පුළුවන්. කාට හරි සිය දහස් ගණන් මිල මුදල් තිබුණත් ඔහු රෝගාතුර වුවහොත් එසේ නැත්නම් ඔහුට කුමක් කො සිදු වුණොත් කාටද මොනවද කරන්න පුළුවන්. බිර්ලාට බොහෝ ධනෙ තිබුණා. එක් උපතකදී ඔවුන්ට ධනෙ තිබෙන්න පුළුවන්. කිසිම දුකක් වේදනාවක් නොමිදපු කවුරුවත් නැහැ. හැම දිනාටම එක් ආකාරයක හෝ වෙනත් ආකාරයක දුක් වේදනාවන් තිබෙනවා. දැන් මුදල්ලාදී සෑම දෙයක්ම දුහුවිලි බවට පත් වෙලා යනවා. අච්චා සුමේරි ආදරණීය, බොහෝ කලක් නැති වී සිට දැන් හමු වුණ දරුවන්ට ඔබගේ මව, පියා, බබ, දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. දාන සදා සාරාංශයේ එක, ඔබ කර්මතීත තත්ත්වයට ලබාගෙන ආපසු නිවහන කරා යන්න. කෙසේ වෙතත් ඔබට යා හැක්කේ ජීවාත්ම සත්තාවන් පහළට පැමිණීම නැවතුණු පසුවයි. මේ විස්තරාත්මක කරුණ බුද්ධිය තබාගෙන දැඩි සෙනෙහසින් ආදරණීය පරම පියාව සිහි කරන්න. දෙක, මේ ඥානය නැමැති උසස් බුද්ධිය ඔබට ලැබුණා. එම නිසා බුද්ධියේ විශ්වාසය තබාගෙන පියාගෙන් සම්පූර්ණ උරුමයම දිනා ගන්න. ඔබ කොතැන වාසය කළත් ස්මරණයේ බලයෙන් තමෝ ප්‍රදාන ජීවාත්මයන් සතෝ ප්‍රදාන කිරීමට උත්සාහ ගන්න. වරදානය, ඔබ මාස්ත නිර්මාණකරුවෙක් වී ඔබගේ පිරිපුන් භවයේ සහ අංග සම්පූර්ණත්වයේ පදනමට අනුව කාලය සමීපයට ගෙන එත්වා. කාලය ඔබගේ නිර්මාණයක් වන අතර ඔබ මාස්ත නිර්මාණකරුවෙකි. නිර්මාණකරු නිර්මාණය මත යැපෙන්නේ නැත. නිර්මාණකරු නිර්මාණයව ඔහු මත යැපෙන්නේ කරවයි. මේ නිසයි කාලය විසින් ඔබ අංග සම්පූර්ණත්වයට පත් කරවයි කියා ඔබ කිසි විටක නොසිතිය යුත්තේ. ඔබ පිරිපුන් සහ අංග සම්පූර්ණත්වයට පත් වී කාලය සමීපයට ගෙනා යුතුයි. කොහොම නමුත් ඕනෑම බාධකයක් පැමිණෙන විට එය කාලයට අනුව අනිවාර්යෙන් ඉවත් වී යයි. නමුත් ඔබගේ පරිවර්තන බලයෙන් එම කාලයට පෙර ඒ පරිවර්තනය කරන්න. එවිට ඔබට ඒ වෙනුවෙන් සම්මාන ලැබෙයි. ඔබගේ පරිවර්තනය කාලය මත පදනම් වී ඇත්නම් එවිට ඔබට කිසිදු සම්මානයක් නොලැබේ. පාඨය, කර්මය සහ යෝගාව අතර තුරණයක් තබා ගන්නා අය සැබෑ කර්ම යෝගීන්ය. ඕම් ශාන්ති.